ගොයියාලුනේ අද ඉතින් මං හදන්නේ අපි කට්ටියත් එක්ක ගිහිල්ලා මීයක් කඩන්න තමයි හදන්නේ. වීඩියෝ එක බලලා මුලින්ම හොඳයි නම් ලයික් එකක් දාන්න සබ් එකක් දාගෙනම වීඩියෝ එක අපි බලමු. යාළුවනේ වීඩියෝ එක නම් චුට්ටක් දිග වෙයි. හැබැයි පට්ට සුපිරිය. ඒ පැත්තක තියෙනවනේ දෙකේ. කැරි අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. ඕන්න ඔක තමයි ප්‍රශ්නේ. අතලේව කන්නනේ මීයක් කඩන්න. කටත් එක කනවා. දෙනක ඉවරලා ඉඳලා මේ තුන්දෙනා පන්න ගන්න බැරි. බැරි වුණානේ ඔච්චර මී දෙනක ඉඳලා නේද? තුන් දෙනා එලව ගන්න බැරි වුණා. බීලානේ පැණි ටික. පැණි ටික බී. වැඩක් නෑ අර කෑල්ල අයින් කරුවා. අරක පොඩ්ඩ අයින් කරන්න අර පළුව බලන්න. ඕක උඩට තියෙනවද බලන්න. උඩට ටෝච් එක දෙන්න. නෑ පේන්නේ නැති හින්දා තමයි. මේක ටෝච් එක ගහලා බලන්න. බලන්න උඩට තියෙනවද කියලා. තව උඩහට නැද්ද? උඩට වද පේන්නේ නැහැ. මන්නම් කියන්නේ උඩට ඇති. ඔය පැණි වඩේ කෑල්ලක් කැඩිලා. උඩට මන්නම් කියන්නේ තියෙනවා මෙන්න මේ හැටි. අදිමු ආය පාරක් කියතේ. කියනවා බං. ඒක තමයි මං කිව්වේ උඩට තමයි වද ටික තියෙන්නේ. උඩට තමයි පැණි වඩේ කැඩිලා. ඒක තමයි කියන්නේ. බෑ බුද්ධිය වැඩි. අම්මෝ ඒ කියන්නේ තව උඩට තියෙනවා මේක. කපන්න වෙනවා. කපමුද? ඒ කෑල්ලේ නැද්ද? මේක ඔක්කොම ඇහින්නේ. අර දුඟුලිය ඇල්ලුවෝ. හැබැයි දුඟුලිය ඇල්ලුවොත් ඒත් හරියයි නේද? එතනින් පල්ලට පේන්නේ නැද්ද? එතනින් පල්ලට පේන්නේ නැද්ද උඩට තියනවද කියලා? ඔන්න බලහම් මචං මැස්සෝ ගුලියේ. අම්මට සිරි වෙනවා ඈ. මේ අර ඒවයි නෑ බා. එතනින් උඩට තව තියෙනවා. මේක තව තියෙනවා උඩහට මෙන්න මේ හරියට තියෙනවා. අන්න අර හරියට වගේ තියෙනවා. අර අන්න අර හරියට වගේ තියෙනවා. තව තියෙනවා අඩි 8කට වැඩි. බං මේක බලන්න. අර පැණි වද ටික උඩට තමයි තියෙන්නේ මේ ටික. මහා සුපිරි වද ටික තියෙන්නේ ඔන්න ඔතන. මුන් යන්නේ නැත්තේ ඒකයි නේද? ගානියා මුතන. හැබැයි ඌ ඒ වුණත් කමන්නේ නේද? අර තව උඩට තියෙනවා අද ටික. මේ ලොකු ටික තියෙන්නේ උඩට කඩන්න. ඉතින් විදියට අර උඩහට තියෙනවා අන්නත් ටිකට. මේ හරියට නෙමෙයි අන්නත් එන්න විතර ඇති අර. අර නෙටුලාපු පාර දිගේම ඇති මන්නම් කියන්නේ. එතනින් පාල්ලේ. ඔව් එතනින් පල්ලේ අනිවාර්යෙන් තියෙනවා.
ඒක හරියට දිගට ඇතියේ. ඔව් උඩට වද ටික තියෙන අන්න අර හරිය ඉඳලානේ. පංග බේරේ. වෙන්කොල වැටෙයිය. වැටෙනෝ. මේක තියෙන්නේ නෑ අර. උණු හරිමිටින්ට නේද? මේක තියෙන්නේ නෑ වැටෙනෝ. කපන්න නම් පුළුවන් කීතෙන්. හලිය දාලා නැරේ. ලියෝ නෑ මෙතන ඉඳලා ඇද්දක ඔතන ඉඳලා කෙනෙකුට ඇද්දකිනේ. ඔක වැටෙනෝ කැපුවන. යන්නේ නැත්තේ පැණි තියෙන්නේ උඩට. නැත්තම් මැස්සට කියනවා නේද මාමේ? මෙතනින් කඩනවා ඔතන ගැටි ගහලා දන්නේ නැහැ නේද? මොන කියන්නේ තියෙන උඩ? පොඩි කොට්ටයක් ලැබෙන්න ඒක බලන්න. ලවුඩර් තියෙන්නේ නේද? අර බලහන්. තව තියෙනවා. ඔව් යනවා කියන්නේ නම් පැණි තියෙනකොට ඉතින් කිව්වනේ. නෑ නෑ යනවා කියන්නේ මැස්සෝ පැණි තියෙනකොට පැණි නැත්තම් වද ටික ගත්තට පස්සේ මේ පරණ එක. පරණ එක ඔන්නම් කියන්නේ ඔය කිව්වට ඊයේ ඉස්සුනා නේද? එන්න වැටෙන්නේ. උඹ හරි කිව්වොත් උඹ සිතියනෝ හිලට. ඔතනින් යන්න බැයිද දන්නේ නෑනේ. ඔය ටිකේ නෙමෙයි ඕක අදිමුද කියත ඔක බිමට වැටෙන්න. ඈ අදිමුද ආය අන්න අර එහා පළුව අන්න අර කෑල්ල ඊට පස්සේ බලාගත්ත හැකි කපලා පළලා ඌ කොහොමත් යනවා ගහ වැටුණාට පස්සේ. දිනා ටිකනේ. ඒ පැත්තක තියෙනවනේ දෙකේ. ඒ ඇති ඉනිය කඩන්නේ අතලෙව කණ්ඩේ නෙවෙයි. අතලේව කන්න නෙවෙයි කඩන්න. කටත් එක කනවා. එර දෙනක ඉවරලා ඉඳලා මේ තුන් දිනා පන්න ගන්න බැරි. බැරි වුණානේ ඔච්චර මී දෙනක ඉඳලා නේද? තුන් දෙනා එලව ගන්න බැරි වුණා. ෆු. ෆු. ඒක මොකන්නේ බං. කටෙත් එක මී වැස්ස බම්මේ. තාමර කපන රාණික පිළිය. යන්නෙත් නෑ බං උන් කටත් එක කනවා බං. පුදුම වදයක් බං මුන් දෙන්නේ. ෆු. නේ? ඔය හුට්ටාය. කිනෙද්ද. ඒකෙත් තියෙනවා. ෆු. යන්නකෝ ඉතින් යන්නෙත් නෑ මුන්. ඕක ඇති වැත්තක
ඔය බලහන් කනවා බං මේ හැම තැනම බං ඇතුත් එක්ක කනවා බං මොකක් කරන්න බෑ මේ හුත්ති පුතාලත් එක්ක මේ මට යන් ඇයි ඇතිද මේ නෑ පල්ලේ තියෙනවා තව අර අන්නර වදේ තියෙනවා ඒකයි අර කැටි ගහලා තියෙන්නේ පල්ලිද ඔව් ඒක ගේන්න අන්නර කැර ගහට පල්ලේකේ මේ හකුරු දිය කරලා නෑ බං ඒකයි මේ නැත්තම් මේකේ තව පැන්ඩින්ග් එකක් තියෙනව නේද මාමේ පුරුවත් නෑ ඒක ආරණයි කොහොමද ඔව් මේක කිරි රහයි බං මේක කන්න පුළුවන් නේද මාමේ තිබුණා ගේන කන්න ඔය කන විදියට බලහන් සරමක් ගැලවුණාද මේක නැද්ද නේ බරයිනේ වැනි තිබුණ නැති වුණාට යන් කෑල්ල එක ඒක කෑල්ල පොරෝ ගන්නම හා පෝල් එක හා පැණි ගෑවේ ඔව් එච්චරකට පැණි තියෙනවා වේ තා පිහිය කෑන් එක මේ කෑන් එක ඕනේ නෑ නේද මට බෑ ඒක ගේන්න බෑ ඊට පස්සේ තුන ආවා මේ ඔව් කෑන් එක අවශ්‍ය ගෙනියමු ආපු ගම දැන් ගන්න බෑ අර වහිනෝ බන් දැන් මේ දිරපු හින්දා තමයි මෙහෙම වැටෙන්නේ දියර කොග්ගාලේකක් දෙන්නේ පැණිත් නෑ මැස්සොත් නෑ හකුරුත් නෑ පිලවුනුත් නෑ මොකවත් නෑ මේ අනිකර රොඩු ඉතර මොලවපුවන් යයි නේද මැස්සෝ ටික ඔව් උඩහට තිබුණොත් තමා නෑ පිච්චෙන්නේ නෑ වැඩක් නෑ පැණි රහ වැඩි බං එච්චරකට පැණි තියෙනවා Jaya. Gimana? මේ හකුරු පොඩි ගතියක් තියෙනවා හැබැයි ඒක පැණි තිබුණා ඒ අර කෑල්ලේ තියෙනවා ඒක ගත්තේ නෑ මේ අර එහා පැත්තේ එකක ඒකත් නෙමෙයි හිටියට ඒකක Dunia me. මේ පියාවනේ Kopar lucu ni dia. මේ පියාව මොනවාලානේ ඒක නෙමෙයි මෙන්න මේක තියෙන්නේ මේකේ යන්න අරක ටිකක් තියෙනවා කොහෙද අර මේවා වැඩක් නෑ මේ
මේ හකුරු කන්න පුළුවන් නේද? හකුරු පට්ට පැනින් පැන්රහයි. පැණි නෑ බන් දිරච්ච එකක් බම් මේක. මැස්සෙක් ඇවිත් මම කීයද මේක නෑ බං කණ්ඩ. කනිදාලේ ගාලේ මේ ඉව කණ්ඩ බෑ බං. ඉව කණ්ඩ බෑ කිව්වා පරතර ගානෝ. ඒක තිබුණාද ඩිංගා? මේක තිබුණා. මේ පිලව් ටික දිනනවා ඒක. මේකේ නැද්ද? කනවනේ. නෑ බයි එක සරසර ගාලා කැඩින ඕනේ. ගලා නේද බං? ඈ මේ පාරනේ. මේ පාරනේ. ඔය පොඩ්ඩක් තියෙන්නේ බං පැණි. ගැවිලා වගේ නිකන් තියෙන්නේ. මදි නේද? මේ වටේ හැම තැනම අරගිලා තොප්පියත් එක්ක කනවා බං. පැන්නදී ගනි කාලේ යන්නේ. ඔව් පැණි වදේ ගනින් බං කාලේ යන්න. මේ ගහේ පැණි ටික දැන් කිතුලට එන මීමැස්ස ටික තමයි ඔය හදලා තියෙන්නේ ඔතන ගෙනහැල්ලා. නැත්තම් ඌවන්ට කොයින්ද පැණි නේද බං? පැණි රහ වැඩි එකයි වැඩි. ෆෝ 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 මේ හුත්තල ඇවිල්ලානේ දැන් මෙතන කැටි ගහලා නෙමේ අර ඇඟ හැමතැනම එනවා බං. ඔය මේ කීයද ගන්න උගල අපන් බීමට බෑ අපරාධ මේකේ මේ අපන් බීමටනේ අපරාධ ඒකයි. කමන් නෑ කෑවක් කියලා ගම්මුද? ඔෆ් කරන්න බෑනේ. එහෙම නෙමෙයි ඔක පැත්තෙන් ඔෆ් කරන්න තියෙන්නේ. ഇത് පොටු වෙන්නේ. නෑ පැත්තෙන් ස්විච් එකක් තියෙනවා. අන්නේ පැත්තෙන්. ඒකෙන් පල්ලෙහාට අදින්න එතකොට ඔක නිමිනවා. තවඩින්ගක් සෙට් වෙන්න අන්න හරි. මේ අර පැණි ටික බොන්නේ. ඉතින් කාලේ යන්නේ. ඔව් ගන්න එක අපරාධේ.
අන්න වද ගුලිය පිටින් අරන් යන්නේ. Wala hay.